පෙට්‍රෝල් ඩිෆෙන්ස් එක ගැන අපි කලින් සාකච්ඡා කරපු වීඩියෝ එකේදී සාකච්ඡා කරා පස්වෙනි ඇඳීමේදී කළු පිළ බිෂොප් E7 ඇඳීම ට්‍රේඩා කරොත් කොහොමද ට්‍රේඩා කරන්න කියලා නයිට් කට් E4 D4 ඇඳීම වලට පස්සේ පස්වෙනි ඇඳීමේදී බිෂොප් E7 ට්‍රේඩා කරොත් අපි කොහොමද ට්‍රේඩා කරන්න කියලා කලින් වීඩියෝදී සාකච්ඡා කරා අද වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරන්න හදන්නේ ප්‍රධානම ඇඳීම වෙන D5 ඇඳීම ගැන E4 කොට වෙන නයිට් පුරාට සරලව ආරක්ෂාව සපයනවා F8 කොට වෙන අඳුර පහත් කොට වල ගමන් කරන බිෂොප් වරාගේ ගමන් මාර්ගය විවෘත කරන ගම. එතෙන් මෙතනදී අපිට රෙඩා ගන්න ඇඳීම වෙන්නේ බිෂොප් D3 අපි ඒක ගැන පළවෙනි වීඩියෝ එකේ ඉඳලම කියනවා. බිෂොප් D3 තමයි මෙතන රෙඩා කරන්න කියලා කිංග් සයිඩ් කාසල් එක සූදානම් කරා. එතෙන් සුදු පිළ ආරම්භ කරනවා තරගයේ පාලනයට සරහන් කරා සරන් කරා. එහෙම නැත්නම් තරගයේ ඉනිෂියේටිව් එක දිනා ගන්න උත්සාහ කරනවා. ඉනිෂියේටිව් එක කියලා කියන්නේ තරගයේ පාලනය ලබා ගන්නවට. මේ හිතන්නකෝ මෙහෙම. ඔයාලා කාර් එකක වාඩි වෙලා එතකොට කාර් එක ඩ්‍රයිව් කරන්නේ. කාල්නේ කාර් එක මේ පදවන්නේ ඔයා නෙමෙයි. එතකොට ඔයාට ඕන පැත්තට නෙමෙයි සමහරවිට කියන්නේ අර පදවන ගැනට ඕන පැත්ත. හැබැයි ඔයයි දැන් කාර් එක පදවන්නේ. අනිත් එක්කෙනා වාඩිලා ඉන්නේ. එතකොට මොකද වෙන්නේ? ඔයාට ඕන විදිහට තමයි කාර් එක ගමන් කරන්නේ. මෙන්න මේ විදිහට තරංගයක පාලනය හිමි කර ගන්නවා කියලා කියන්නේ තරංගයක ඉනිෂියේටිව් එක හිමි කර ගන්නවා කියලා කියන්නේ තමන්ට අවශ්‍ය පරිදි තරංගය පාලනය කරන්න පුළුවන්. මේකද කියන්නේ නැහැ ජයග්‍රහණය කරනවා. ඒ වුණාට තමන්ට අවශ්‍ය දිශාවට තරංගය අරගෙන යෑමේ හැකියාව මේ ඉනිෂියේටිව් එක ලබා ගන්න එකත් එක්ක තියෙන දේ. එනේ සුදු පිළ උත්සාහ කරනවා ඉනිෂියේටිව් එක දිනා ගන්න 6 වෙනි ඇදීමේ ඉඳලාම. මෙතනදී ප්‍රධානම ඇදීම විදිහට මම නම් සලකන්නේ ගොඩක් නිර්වද්දේ වගේම මම හිතන්නේ ගොඩක් කලකට යනක් වේද මැදි වෙන්න පුළුවන්. මෙන්න මෙන්න නයිට් සීසස් මේක තමයි මම රිඩා කරන්න රිකමන්ඩ් කරන කලපිරිය විදියට වත්. ඒ වුණාට අද වීඩියෝ එකේදී මම අවධානය යොමු කරන්නේ බිෂොප් D6 ඇදීම ගැන. මෙතන තියෙන එකම දේ මේ ඇදීම තියෙන එකම ප්‍රශ්නේ බලන්නකෝ දැන්. අපි කලින් වීඩියෝ එකේදී දැකපු දෙයක් තමයි බිෂොප් E7 රිඩා කරලා පස්සේ ඒ බිෂොප්ට සමහර වේරියේෂන්ස් වලදී එච්චරම ක්‍රියාකාරීත්වයක් තිබෙන්නේ නැහැ. හැබැයි D6 කොටලාට පස්සේ කලපිරීමේ අඳුරු පැහැති කොටවල ගමන් කරන බිෂොප් වරාට ගොඩක් හොඳ ක්‍රියාකාරීත්වයක් තියෙනවා. ගොඩක් ඇක්ටිව්. ඉතින් මේ A3 ඊට පස්සේ G3 F4 කොට Y කොට වලට මේ බිෂොප් එක ගමන් කරන පැහැදෙන්න. ඒ වගේම C5 කොටට තියෙනවා. එයාට ගොඩක් හොඳ ක්‍රියාකාරීත්වයක් ලැබෙලා තියෙනවා. ඉතින් ගොඩක් ක්‍රියාකාරීත්වයක්. මෙතන තියෙන එකම ප්‍රශ්නේ තමයි මෙන්න මේ D5 කොට වෙන පොන රට දැන් එච්චරම ආරක්ෂාවක් නැහැ. ඒ වගේම එයාට කිසිම කොටුවකට ගමන් කරන්න බෑ. E4 කොට වෙන නයිට් වරට ආරක්ෂාව සපයලා තියෙන්නේ මේ D5 කොට වෙන පොන රට. මේක තමයි මේ ඇදීම තියෙන එකම drawback. ඒ සුදු පිළ විදියට අපි මොකද කරන්නේ? බිෂොප් D6 වගේ ඇදීම ට්‍රේඩා කරලා පස්සේ අපි නිකන් ඉන්නේ නැහැ. අපි මුලින් කාසල් කරනවා අපේ රජතුමාගේ ආරක්ෂාවට. මොකද අපි දන්නවා අපි පුංචි ඉගියක් සැපේ මේ කාසල් කරනත් එක්ක අපි හදන්නේ දැන් සෙන්ට් එක විවෘත කරගන්න. ඔයාගේ රජතුමා සෙන්ට් එකේ හිටියොත් ඔයාගේ රජතුමාට ඒක ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් කළු පිළ මේ අනුතුරංගේම සැලකිල්ලට අරගෙන කිංග් සයිඩ් එකෙන් ඔන්න කාසල් කරනවා. මේක තමයි ට්‍රේඩා කරන්න පුළුවන් ඇදීම. ඊට අමතරව බිෂොප් G4 එහෙම නැත්නම් වෙනත් ඇදීමක් උසහා කරොත් මම නම් හිතන්නේ ඒක එච්චරම සාර්ථක දෙයක් කියලා. එදෙනා කාසල් කරට පස්සේ අපිට පුළුවන් සෙන්ට් එක ඇටැක් කරන්න C4 ට්‍රේඩා කරන්න. මේක තමයි අපේ මූලික සෙටප් එක. එදෙනා මෙතනින් එහාට ඔයාලට පුළුවන් ට්‍රේඩා කරන්න සාමාන්‍යයෙන් රුක් E1 වගේ ඇති. මොකද මෙතනදී කවදාවත් කළු පිළට බෑ. C5 C4 කොට ඩ්‍රාව මේ සුදු පිළ පොන් ඩ්‍රා කපන්න. මොකද නයිට් ඩ්‍රා එහෙම වෙනවා. ඉතින් අපිට පුළුවන් විශාල පීඩනයක් එල්ල කරන්න මෙන්න මේ ඇදීම් හරහා. Queen C2 එහෙම නැත්නම් සමහරලාට Queen B3 ඇදීම උත්සාහ කරන්න පුළුවන්. මේ ඇදීම හරහා අපිට පුළුවන් කළු පිළට විශාල පීඩනයක් එල්ල කරන්න. කළු පිළ සමහරලාට තමන්ගේ නයිට් ඩ්‍රා පිටිපස්සට ගන්නත් පුළුවන්. කොහොම හරි සුදු පිළයි ගොඩක් ඉදිරියෙන් එන්නේ. සුදු පිළටයි මේ පිටිවෙන්නේ සම්පූර්ණ පාලනය. වගේම හිමි වල තේ. කොහොම හරි ඉතින් විවිධ ඇදීම් උත්සාහ කරාවේ සමහරලාට සමාන පිටිවීම උත්සාහ කරාවේ කළු පිළ C6 වගේ ඇදීමක් උත්සාහ කළා. ඉතින් ගොඩක් තීර දිනු වෙලා තියෙන දැන්. ඉතින් කළු පිළට පුළුවන් C6 වගේ ඇදීමක් උත්සාහ කරා. මෙතනදී කළු පිළ ට්‍රේඩ් කරනවා C6. දැන් මොකද වෙන්නේ? අපිට පුළුවන් සුදු පිළ විදියට ඇදීම් දෙකක් try කරන්න. ප්‍රධාන වශයෙන් එකක් ඇදීම් තුනක් try කරන්න පුළුවන්. එක ඇදීමක් තමයි නයිට් C3 කියලා කියන එකට අමතරව අපිට පුළුවන් Queen C2 try කරන්න. C cut D5 ඇදීම උත්සාහ කරන්න පුළුවන්. අපි මුලින් බලමු නයිට් C3 ඇදීම ගැන. මේ නයිට් C3 ඇදීම ගත්තට පස්සේ කළු පිළේ මූලික ප්‍රතිචාරය වෙන්නේ නයිට් කට් C3 ට්‍රේඩ් ආකරන්නේ.
එදින නයිට් කාඩ් සෙක්‍රටරි රීඩා කරොත් අපිට පුළුවන් අපේ B pawn rank අපන ඊට පස්සේ දෙපිල්ටම් බිෂොප් ෆයග තියෙනවා ඒ උනට සුදු පිළට තරමක ක්‍රියාකාරීත්වය වැඩි මොකද යාගේ F3 කොටුවේ නයිට් කෙනෙක් ඉන්නේ ඒ අනිත් බිෂොප් රට C1 කොටුවේ බිෂොප් රට තරමක ක්‍රියාකාරීත්වය තියෙනවා කොහොම හරි D pawn rankින් අපේ C4 pawn rank එකකට බිෂොප් කට C4 try කරන්න එතන සාමාන්‍ය හොඳ ගේම් එකක් තියෙනවා දෙපිල්ටම පිටියෙන් තරමක් දුරට සමානයි ඒ උනට සුදු පිළට H එකක් තිබුත් තියෙනවා එදෙනා C4 ඇදීමට පස්සේ C6 තමයි කලපිලේ ප්‍රධානම ප්‍රතිචාරය වෙන්නේ. මෙතෙන්ද තවත් ඇදීම් කිහිපයක් අපේ try කරන්න පුළුවන් ප්‍රධානම ඇදීමක් විදියට අපිට ඕන රුක E1 ඇදීමුණත් උත්සාහ කරන්න පුළුවන්. ආ රුක E1 ඇදීම උත්සාහ කරොත් කලපිලේ ප්‍රධාන ප්‍රතිචාරය වෙන්නේ බිෂොප් F5 තමන්ගේ ලාපැහැති කොටුවල ගමන් කරන බිෂොප් රාය ගමන් මාර්ගයේ විවෘත කරන. මෙතනදී අපිට පුළුවන් queen C2 එහෙම නැත්නම් knight C3 queen B3 වගේ ඇදීමක් උත්සාහ කරලා කලපිලේ පේඩ්නේට යම් කිසි කලපලේ පිහිටීමට යම් කිසි පේඩ්නක් එකතු කර. එහෙම නැත්නම් C6 ඇදීම උත්සාහ කරලා පස්සේ queen C2 වගේ ඇදීම වලට අපිට ගමන් කරපුවා. එහෙම නැත්නම් D5 කොට වෙන pawn කපන්න පුළුවන්. මෙතනදී කලපල ගොඩක් කරලා සිදු කරන C කට D5 ඇදීමමයි තමන්ගේ knight රාව ආරක්ෂා කරගන්න මේ ඇදීම ට්‍රීඩා කරන්න. අපිට පුළුවන් knight C3 වගේ ඇදීම උත්සාහ කරලා වැඩිපුර පීඩනයක් එල්ල ගන්න. දැන් මේ pawn රට D4 D5 කොට වෙන pawn රට කිසිම ආරක්ෂාවක් නැහැ. එදින එහෙම ගොඩක් කලාවට කලපල සිදු කරන දේ තමයි මැට් වරු එක්ස්චේන්ජ් කරන එක. ඊට පස්සේ අපි B කට් C ට ඩා කරනවා. දැන් D5 කොට වෙන pawn රට කිසිම ආරක්ෂාවක් නැහැ. එදින ගොඩක් කලාවට මේ pawn රට මත තමයි තරගේ පාදක වෙන්නේ. සමහර ලාවට මේ pawn ආරක්ෂා කරගන්න කලපල සමත් වෙනවා. ඒනට ඒක ඉච්චරම සාර්ථක දෙයක් වෙන්නේ නැහැ. සමහර වේරියේෂන්ස් වලදී කොහොම හරි පිටීම තරමක් දුරට සමානයි. එදින ඒ කලපල නිර්වද්‍ය විදියටම ට්‍රීඩා කරමු. ඒ සුදු පිළටයි යම් කිසි chance එකක් තියෙනවා නම් පිය. ඉතින් නැහැ නේද C4 ට්‍රීඩා කරලා පස්සේ මේ සල්සුම් වලට ඔයාලට උත්සාහ කරන්න පුළුවන්. කලපල ගොඩක් කලවට C6 තමයි උත්සාහ කරන්නේ මේ පිටීමේදී. ඉතින් ප්‍රධානම වේරියේෂන් එකක් අතර පස්සේ බහුලවම ට්‍රීඩා කරලා තියෙන වේරියේෂන් එක වෙන්නේ නයිට් C ට්‍රීඩ් අතර ඔයාලට පුළුවන් රොකි 1 නැත්නම් ක්වීන් C2 C කට D5 මේ වගේ ඇදීමක් උත්සාහ කරලා බලන්න. එදින අද වීඩියෝ එකේදී ඔයාලා ගෙන ගත්තා කොහොමද කලුපිල බිෂොප් D6 ට්‍රේඩා කරොත් ට්‍රේඩා කරන එක. ඇත්තරම සමහර වේරියේෂන්ස් වලදී අපිට සුදු පිළ විදියට හොඳ ගේම් එකක් ලබා ගන්න හැකියාවක් ලැබුණා. පිහිටීම තරමක් දුරට සමානයි. හැබැයි පිහිටීමේ ක්‍රියාකාරීත්වය ලෙවල් තියෙන සුදු පිළ දෙන්න එකේ නොකරම් ප්‍රයෝජනයක් ගන්න ඔයාලට අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක තමයි ෆෙඩරල් ඩිෆෙන්ස් එකේ ස්වභාවය. කොහොම හරි ඊළඟ වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරමු තවත් වේරියේෂන් නම් මේ ෆෙඩරල් ඩිෆෙන්ස් එකේ. එදින මේ වීඩියෝ වලදී මම ඉදිරිපත් කරන වේරියේෂන්ස් වලට චෙස් පෝරුවක් මත ක්‍රීඩා කරලා බලන්න පුළුවන්. කිහිපතාව ක්‍රීඩා කරලා මත තියාගන්න පුළුවන්. එහෙම නැත්නම් මම ඔයාලට කියලා දෙල් තියෙනවා චෙස් තරගයක් මතක තබා ගන්න ආකාරයගෙන වෙන වීඩියෝ එකකදී ඔයාලට දැන් අද වීඩියෝ එක අවසානයේ මේ වීඩියෝ ක්ලික් කරලා බලන්න පුළුවන්. චෙස් තරගයක් කොහොමද මත තියාගන්න කියලා අදහස් මත ඒ වගේම තවත් ටෙක්නික්ස් තියෙනවා මේ චෙස් ඕපනින්ග්ස් මත තියාගන්න. ඒක නම් මම වෙනම වීඩියෝ එකකදී වෙනත් දවසක SHS අනේ YouTube channel එකෙන් සාකච්ඡා කරන්නම්. ගන්න මම පෙට්‍රෝප් ඩිෆෙන්ස් එක ගැන අද වීඩියෝ එකත් එක්ක වීඩියෝස් තුනක් නිකුත් කරලා තිනවා. ඔයාලා කලින් වීඩියෝ එක බලලා නැත්නම් අද වීඩියෝ එක අවසානයේදී ඔයාලට මේ වීඩියෝ එක ට අදාළ thumbnail එක දිස්සෙවි. මේ වීඩියෝ එක ක්ලික් කරලා බලන්න පුළුවන්. වීඩියෝ එක කැමතිනම් අනිවාර්යයෙන්ම ලයික් කරන්න, SHS අනේ YouTube channel එක subscribe කරන්න. එදෙන ඔයාලා හිතනවද පෙට්‍රෝප් ඩිෆෙන්ස් එක කලපිල විදියට උත්සාහ කරන්න පුළුවන් සාර්ථක ආරම්භක ක්‍රමයක් කියලා? ඔව්ද නැත්ද? මේ පිළිතුර පහල comment section එකේ දෙන්න අනිවාර්යයෙන්ම මට දැනුම් දෙන්න. ඒ වගේම තව කෙනෙක්ටත් මේ වීඩියෝ එක දැනගන්න ෂෙයා කරන්න. ඉතින් පළවෙනි වීඩියෝ එකේදී අපි සාකච්ඡා කරා කොහොමද කලුපිල වැරදි විදිහට ට්‍රේඩා කරොත් ආරම්භයේ ඉඳලම ඒකට ප්‍රතිචාර දක්වන්නේ. දෙවෙනි වීඩියෝද අපි සාකච්ඡා කරා පස්වෙනි ඇදීමේදී බිෂොප් E7 try කරු කොහොමද ඒ ඇදීමට එරෙහිව ට්‍රේඩා කරන්න කියලා. ඒ වගේම අද වීඩියෝ එකේදී අපි කලුපිල තරමක් නිර්වද්‍ය විදිහට ට්‍රේඩා කරොත් කොහොමද ට්‍රේඩා කරන්න කියලා සාකච්ඡා කරා. එදින මම හිතන්නේ ගොඩක් කලාවට ඇදීම් 12ක් 15ක් 10ක් වගේ තමයි ඔයාලට අරගෙන ඉන්නේ වීඩියෝ එකද. ඔයාලු පුළුවන් තවදුරටත් මේ වේරියේෂන්ස් ඇනලයිස් කරලා බලන්න. චෙස් බේස් එහෙම නැත්නම් වෙනත් එන්ජින් එකක් එහෙම නැත්නම් මොකක් හරි භාවිත කරලා. ඉතින් ඕපෙන් එකක් ඉගෙන ගන්න ක්‍රමය මේක නෙමෙයි. එන්ජින් එකක් භාවිත කරලා ඕපෙන් එකක් ඉගෙන ගත්තොත් පුංචි පුංචි අඩුපාඩු අපිට වෙනවා. මේ ගැන මම වෙන වීඩියෝ එකකින් සාකච්ඡා කරනවා. ඕපෙන් එකක් ස්ටඩි කරන ක්‍රම පියවර කිහිපයක් තියෙනවා. කොමාරි සම්පූර්ණ වීඩියෝ එක බලපුවාට ගොඩක් ස්තුතියි. තවත් වීඩියෝ එකක් හමුවෙමු SHS Academy YouTube channel එකේ.